ආයුබෝවන් ඉඩමක් නිශ්චල දීපලක් සම්බන්ධ ගනුදෙනුවකදී එහෙමත් නැත්නම් නිශ්චල දීපලක අයිතිය සම්බන්ධයෙන් වැදගත් වෙන වෙනත් ඕනෑම අවස්ථාවකදී විශේෂයෙන්ම අදාළ පාර්ශවයන් විසින් සැලකිලිමත් විය යුතු ඉතාමත් වැදගත් කරුණක් තමයි අදාළ දීපල සම්බන්ධ මාර්ග අයිතිය කියන කරුණ. දීපලක් සම්බන්ධයෙන් මාර්ග අයිතිය කියලා කියන්නේ මොකක්ද? මේ මාර්ග අයිතිය ලැබෙන්නේ කොහොමද? ඒ වගේම මේ මාර්ග අයිතිය කියන කරුණේ තියෙන වැදගත්කම් මොනවද කියන කරුණ තමයි අද වීඩියෝ එකකින් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මුලින්ම අපි බලමු දීපලක් සම්බන්ධයෙන් මාර්ග අයිතිය ලැබෙන ක්‍රම මොනවාද කියලා. පළවෙනිම ක්‍රමය තමයි මිලට ගැනීම හෝ ප්‍රදානයක් මගින්. ඕනම කෙනෙක්ට Tamanගේ ඔප්පුවේ උපලේඛනය තුල පැහැදිලිව බලා ගන්න පුළුවන් අදාළ දීපල සම්බන්ධයෙන් මාර්ග අයිතිය හිමි වෙනවද? මාර්ග පරවශතා අයිතියක් හිමි වෙනවද? මෙන්න මේ කියන කරුණු අදාළ ඔප්පුවේ උපලේඛනය තුල සඳහන් වෙනවා. මාර්ග අයිතිය හිමි වෙන ඊළඟ ආකාරය තමයි දීර්ඝකාලීන භාවිතය තුලින්. ඒ වගේම අවශ්‍යතාවය මත දීපලක් සම්බන්ධයෙන් මාර්ග අයිතිය ලැබෙන අවස්ථාත් තියෙනවා. විශේෂයෙන්ම ඉඩමට ප්‍රවේශ මාර්ගයක් නැත්නම් අසල්වැසියාගේ ඉඩම මතින් යාමට පරවශතා අයිතියක් හිමි වෙනවා. මෙන්න මේ ආකාරයට අවශ්‍යතාවය මතත් දීපලක් සම්බන්ධයෙන් මාර්ග අයිතිය හිමි වෙන බව අපිට අඳුනගන්න පුළුවන්. විශේෂයෙන්ම යම්කිසි පුද්ගලයෙක් නිශ්චල දීපලක් සම්බන්ධයෙන් මිලට ගැනීමක් හෝ වෙනත් ගනුදෙනුවක් සිදු කිරීමට අදහස් කරනවා නම් අදාළ ගනුදෙනුවට පෙර මේ දීපල සඳහා ප්‍රවේශ මාර්ගයක් පවතිනවද මාර්ග අයිතියක් තියෙනවද කියන කරුණ සම්බන්ධයෙන් සැලකිලිමත් වීම තුළින් අදාළ දීපල සම්බන්ධයෙන් පසු කාලීනව ඇති වෙන්න පුළුවන් ගැටුම් ආරවුල් බොහොමයක් වළක්වා ගැනීමට හැකියාව ලැබෙනවා. මේ පිළිබඳව වැඩිදුරටත් අපි ඉදිරියේදී සාකච්ඡා කරමු. ඊළඟට අපි බලමු දීපලක් සම්බන්ධයෙන් මාර්ග අයිතියක් එහෙම නැත්නම් මේ දීපලට ප්‍රවේශ මාර්ගයක් තියෙනවද හිමි වෙලා තියෙනවද කියන කරුණ කොහොමද අපි දැනගන්නේ කොහොමද අපි මේක බලන්නේ කියලා. පළවෙනි ක්‍රමය තමයි අදාළ දීපල භෞතිකව පරීක්ෂා කිරීම. යම්කිසි ඉඩමක් නිශ්චල දීපලක් සම්බන්ධයෙන් මාර්ග අයිතිය පිළිබඳව පරීක්ෂා කරද්දී මුලින්ම අපි අදාළ දීපල ඒ දීපලට ගිහිල්ලා භෞතිකව පරීක්ෂා කරද්දී මේ දීපලට යම්කිසි මාර්ගයකට මායිම් වෙනවද එහෙම නැත්නම් පොදු මාර්ගයක් සඳහා දීපලේ ඉඳලා ගමන් කරන්න වෙනත් මාර්ගයක් තියෙනවද අඩි කීයක මාර්ගයක්ද මෙන්න මේ කියන කරුණු ටික අපිට දීපල භෞතිකව පරීක්ෂා කිරීම තුළින් අඳුනගන්න පුළුවන්. අනෙක් ආකාරය තමයි අදාළ දීපලේ ඉඩමේ ඔප්පුව සහ පිඹුර ප්ලෑන් එක පරීක්ෂා කිරීම තුළින් මේ දීපල සම්බන්ධයෙන් මාර්ග අයිතියක් හිමි වෙලා තියෙනවද මාර්ගයක් සඳහා මායිම් වෙනවද ඒ වගේම අඩි කීයක මාර්ගයක්ද හිමි වෙන්නේ මෙන්න මේ කියන කරුණු ඉතාමත් නිවැරදිව අඳුනගන්න පුළුවන්. විශේෂයෙන්ම යම්කිසි පුද්ගලයෙක් දීපලක් මිලදී ගන්න අදහස් කරන අවස්ථාවකදී මේ ක්‍රම දෙකටම අදාළ දීපල සම්බන්ධ මාර්ග අයිතිය පරීක්ෂා කර බැලීම අනිවාර්යෙන්ම කළ යුතුයි. මේ විදිහට පරීක්ෂා කරද්දී අදාළ ඔප්පුවේ සහ පිඹුරේ සඳහන් වෙලා තියෙන ආකාරයටම භෞතිකව මේ භූමිය තුල අදාළ මාර්ග අයිතිය හිමි වෙලා තියෙනවද කියන කරුණ පිළිබඳව විශේෂයෙන්ම සැලකිලිමත් විය යුතුයි. උදාහරණයක් විදිහට අදාළ ඔප්පුවේ සහ පිඹුරේ පෙන්වලා තියෙන්නේ අඩි 10ක මාර්ගයක් නම් අදාළ භෞතිකව භූමිය තුලත් අඩි 10ක මාර්ගයක් තිබිය යුතුයි. මෙන්න මේ විදිහට අදාළ දීපල සම්බන්ධයෙන් වන මාර්ග අයිතිය භෞතිකව සහ අදාළ ඔප්පු සහ පිඹුර පරීක්ෂා කිරීම තුළින් හඳුනා ගැනීම විශේෂයෙන්ම කළ යුතුයි. ඒ වගේම තමයි Tamanට අදාළ දීපල සඳහා යාමීම් කිරීම වෙනුවෙන් හිමි වෙන මේ මාර්ග අයිතිය කවර ආකාරයේ අයිතියක්ද කියන කරුණ පිළිබඳවත් දැනුවත් වීම අනිවාර්යෙන්ම කළ යුතුයි දීපලක් මිලදී ගැනීමට පෙර. ඒකට හේතුව වෙන්නේ ඉඩමක් සම්බන්ධයෙන් පවතින මාර්ග අයිතිවාසිකම ආකාර කිහිපයකින් හටගන්න පුළුවන්. ඉඩම සාමාන්‍යයෙන් පොදු පාරකට මායිම් වෙලා තියෙන එකක් නම් මේ මාර්ග අයිතිය සම්බන්ධයෙන් ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. මොකද ඉඩමක ඉඳලා පොදු පාරට ප්‍රවේශ වීමේ අයිතියට කිසිවෙකුටත් එතකොට බලපෑම් කරන්න නීති අනුකූලව හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ ඉඩමේ 4 මායිම් වලින් එක් මායිමක් හෝ පොදු පාරකට මායිම් වෙනවා නම් එතකොට මේ ඉඩමේ මාර්ග අයිතිය සම්බන්ධයෙන් කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. මාර්ග අයිතිය හිමි වෙන්න පුළුවන් ඊළඟ ආකාරය තමයි Tamanට අයත් බිම් තීරයක් ඔස්සේ පොදු මාර්ගයේ වෙත ප්‍රවේශ වීමට ප්‍රවේශ මාර්ගයක් තිබීම. පොදු මාර්ග ප්‍රවේශ වෙත ප්‍රවේශ වෙන්න යම්කිසි තැනැත්තෙක්ට Tamanට අයිති බිම් තීරයක් භාවිතා කරනවා නම් මේක පෞද්ගලික පාරක් කියලා හඳුන්වනවා. සමහර ඉඩම් පෞද්ගලිකව මැනලා බෙදලා වෙන් කරද්දී මේ එක් ඉඩම් වලට ප්‍රවේශ වීම සඳහා වෙන් කරන බිම් තීරයන් සින්නක් කර අයිති කර ගැනීමෙන් පෞද්ගලික පාරක් මේ විදිහට නිර්මාණය වීම සිදු වෙනවා. Tamanට අයිති පෞද්ගලික පාරකින් වෙන කෙනෙක් යන එක වළක්වන්න අදාළ ඉඩම් හිමියාට අයිතිය තියෙනවා. ඒ වගේම මේ විදිහේ පෞද්ගලික පාරකින් Tamanටත් යාමට අයිතිය වෙන පුද්ගලයෙක් ඉල්ලා සිටිනවා නම් මේ වගේ අවස්ථාවකදී අදාළ අයිතිය මාර්ග පරවශතා අයිතියක් විදිහට යම් කෙනෙක්ට විකුණා දීමටත් ඉඩම් හිමියාට අයිතිය තියෙනවා. මාර්ග අයිතියක් හිමි වෙන්න පුළුවන් තවත් ආකාරයක් තමයි හවුල් අයිතියක් විදිහට මාර්ග අයිතිය හිමිවීම. විවිධ හේතු මත මේ විදිහට හවුල් අයිතියක් වශයෙන් මාර්ග අයිතිය හිමිවීම සිදු වෙන්න පුළුවන්.
ඇතැම් අවස්ථාවන් වලදී බෙදුම් නඩු තීන්දුවකින් හෝ බෙදුම් ඔප්පුවකින් හවුල් අයිතිකරුවන්ට එක් බිම් කොටස් අයිති වෙලා හවුල් අයිතිය එතනින් අවසන් වෙනවා. නමුත් අදාළ මාර්ගවල අයිතිය තවදුරටත් හවුල් අයිතියක් වශයෙන් තබා ගැනීම සිදු කරනවා. මෙන්න මේ වගේ අවස්ථාවලදී මාර්ග අයිතිය හවුල් අයිතියක් වශයෙන් තමයි හිමිවීම සිදු වෙන්නේ. මාර්ග අයිතියක් හිමි වෙන්න පුළුවන් අනිත් ආකාරය තමයි වෙනත් අයෙකුගේ ඉඩමක් මතින් Tamanට මාර්ග අයිතියක් හිමිවීම. මේක අපි හඳුන්වනවා මාර්ග පරවශතා අයිතියක් කියලා. මේ විදිහේ මාර්ග පරවශතා අයිතියක් මිලදී ගැනීමෙන් ප්‍රදානයකින් දීර්ඝකාලීන භාවිතයකින් එහෙමත් නැත්නම් අවශ්‍යතාවය මත කියන කරුණු මත ඇති වෙන්න පුළුවන්. සරලවම මෙතෙන්දි වෙන්නේ Tamanගේ දේපලට යාමීම් කිරීම සඳහා ප්‍රවේශ මාර්ගයක් නැත්නම් වෙනත් කෙනෙක්ගේ දේපලක් මතින් අදාළ Tamanගේ දේපල වෙත යාමීම් කිරීම සඳහා ප්‍රවේශයක් ලබා ගැනීම. මෙතනදී දැනුවත් විය යුතු තවත් විශේෂ වැදගත් කරුණක් තමයි යම්කිසි කෙනෙක්ට Tamanගේ දේපල සඳහා යාමීම් කිරීමට ප්‍රවේශ මාර්ගයක් නැත්නම් වෙනත් ඉඩමක පාවිච්චි කරන ලබන වෙනත් පුද්ගලයෙකුගේ පෞද්ගලික ඉඩමක් මතින් පරවශතා අයිතියක් විදියට පාරක් ඉල්ලා සිටීමට හැකියාව තියෙනවා. මේ වගේ අවස්ථාවකදී අදාළ ඉඩම් හිමියා විසින් මේ ප්‍රතික්ෂේප කිරීමක් කරනවා නම් එම මාර්ගය හැර වෙනත් විකල්ප ප්‍රවේශ මාර්ගයක් Tamanගේ ඉඩමට නැති බව කියලා දිසාධිකරණයේ නඩුවක් පැවරීම තුළින් මාර්ග අයිතිවාසිකම් ඉල්ලා සිටීමට අදාළ පුද්ගලයාට හැකියාව තියෙනවා. ඒ වගේම තමයි Tamanට අයිති ඉඩම් කොටසක් මතින් වෙනත් අය යාමීම් කිරීම වැළැක්වීම සඳහා ප්‍රකාශනාත්මක ආඥාවක් ලබා ගැනීමට දිසාධිකරණයේ නඩුවක් පැවරීමට ඉඩම් හිමියාටත් හැකියාව තියෙනවා. මෙන්න මේ ආකාරයට මාර්ග අයිතිවාසිකමක් සම්බන්ධයෙන් නඩු පැවරීමට අදාළ පාර්ශවයන්ට හැකියාව තියෙනවා. ඊළඟට අපි බලමු මාර්ග අයිතිවාසිකමක් නැති වෙන්න පුළුවන් ආකාර මොනවාද කියලා. පළවෙනිම දේ තමයි භාවිතා නොකිරීම. දීර්ඝකාලීනව භාවිතා නොකිරීම තුළින් මාර්ග අයිතිවාසිකමක් නැති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි දෙපාර්ශවයේ එකඟතාවයෙන් ඉවත් වීම. යම්කිසි දෙපාර්ශවයක් අදාළ මාර්ග අයිතිය භාවිතා කරන්නේ නැහැ කියලා එකඟ වෙලා ඉවත් වීම තුළින් මාර්ග අයිතියක් නැති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි වෙනත් විකල්ප පාරක් හිමිවීම. මෙතෙක් වෙනත් ප්‍රවේශ මාර්ගයක් හිමි වෙලා නොතිබුණු ඉඩමකට වෙනත් ප්‍රවේශ මාර්ගයක් හිමි වුණා නම් මෙන්න මේ වගේ අවස්ථාවකදී මේ දක්වා භාවිතා කරන ලද මාර්ග අයිතිය නැතිවීම සිදු වෙන්න පුළුවන්. මෙන්න මේ සඳහන් කරපු ආකාරවලට යම්කිසි දේපලක් සම්බන්ධයෙන් මාර්ග අයිතියක් ඇතිවීම, මාර්ග අයිතියක් ඇති වෙන ආකාර, ඒ වගේම මාර්ග අයිතියක් නැති වෙන විදිය අපිට හඳුනා ගන්න පුළුවන්. මාර්ග අයිතිය කියන කරුණ විශේෂයෙන්ම වැදගත් වෙන්නේ Tamanගේ යම්කිසි දේපලක් වෙත ළඟාවීමට යාමීම් කිරීමට ඇති ප්‍රවේශය මේ තුලින් තීරණය වෙන නිසා. එතකොට Tamanට මේ අදාළ ප්‍රවේශ මාර්ගයේ හිමි වෙන්නේ අඩි කීයක පාරක්ද? එතකොට මේ අදාළ පාර තුළ පයින් ගමනාගමනය කරන්න පුළුවන් පාරක්ද? එහෙම නැත්නම් වාහනයක් ගෙනියන්න පුළුවන්ද? මොන ආකාරයේ වාහනයක් ගෙනියන්න හැකියාව තියනවද කියන කරුණු මෙන්න මේ පාරේ ප්‍රමාණය සහ මේ පාර සම්බන්ධ වෙන ආකාරය අනුව තීරණය වීම සිදු වෙනවා. මෙන්න මේ නිසා මාර්ග අයිතිය කියන කරුණ විශේෂයෙන් සලකා බලන අවස්ථා කීපයක් අපිට හඳුනා ගන්න පුළුවන්. පළවෙනිම දේ තමයි අදාළ දේපල සම්බන්ධයෙන් බැංකු ණය මුදලක් ලබා ගනිද්දී මේ දේපලට අදාළ පිඹුර සහ ඔප්පු පරීක්ෂා කිරීමේදී ඔවුන් මේ අදාළ මාර්ග අයිතිය කියන කරුණ විශේෂයෙන්ම සැලකිලිමත් වෙනවා. එතනදී අදාළ දේපල සම්බන්ධයෙන් වන ප්‍රවේශ මාර්ගය අඩි කීයක මාර්ගයක්ද? ඒ වගේම මේ ප්‍රවේශ මාර්ගය පොදු පාරකට සම්බන්ධ වීම සිදු වෙනවද කියන කරුණු විශේෂයෙන්ම අවධානයට යොමු කරනු ලබනවා අදාළ බැංකුව හෝ මූල්‍ය ආයතනය විසින්. එතකොට යම්කිසි දේපල සම්බන්ධයෙන් ප්‍රවේශ මාර්ගයක් නැත්නම් ඒ වගේම තිබෙන ප්‍රවේශ මාර්ගය අදාළ අඩි ප්‍රමාණය පළල පාරක් නෙමෙයි නම් ඒ වගේම ප්‍රධාන මාර්ගයට ප්‍රවේශ මාර්ගය සම්බන්ධ වීමක් සිද්ධ වෙන්නේ නැත්නම් කිසියම් දේපලක් සම්බන්ධයෙන් බැංකු ණය මුදලක් ලබා ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඊළඟ කරුණ තමයි යම්කිසි දේපලක නිවසක් ඉදි කරද්දී මේ අදාළ නිවාස සැලසුම මේ ඉඩමට අදාළ පළාත් පාලන ආයතනය මගින් අනුමත කිරීම සිදු කරන ප්‍රවේශ මාර්ගයක් නියමිත පරිදි තිබෙනවා නම් පමණයි. එතකොට ප්‍රවේශ මාර්ගයක් නැති දේපලක් වාසය සඳහා සුදුසු ස්ථානයක් විදිහට ඔවුන් සලකන්නේ නැහැ. මේ නිසා සැලසුම් අනුමත කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ ප්‍රවේශ මාර්ගයක් නැත්නම්. මේ අනුව අපිට තේරුම් ගන්න පුළුවන් කිසියම් නිශ්චල දේපලක ඉඩමක භාවිතය ඒ වගේම මේ දේපලේ වටිනාකම තීරණය වීම කියන කරුණට මාර්ග අයිතිය ප්‍රවේශ මාර්ගය කියන කරුණ කොයිතරම් දුරට බලපානවද කියන දේ සම්බන්ධයෙන්. එතකොට යම් කිසි කෙනෙක් දේපලක් මිලදී ගන්න ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මේ මාර්ග අයිතිය කියන කරුණ පිළිබඳව හොඳින් සැලකිලිමත් විය යුතුයි.